ඇත්තටම ආදරෙත් හරියට කවියක් වගේ. කවියක් සැලසුම් කරලා ලියන්න බෑ. ආදරයක් සැලසුම් කරලා හටගන්නේ නෑ. මගේ හිත ඔයාට බැඳෙද්දි මම දන්නේ නෑ ඒක මට හිමිද අහිමිද කියලා. මම දන්නේ නෑ ඔයා අන්සතු මලක්ද කියලා. ඒ වුණාට ඔයා නොදන්නවත් ඇති මගේ හිත ඔයාට බැඳුණා. ඒක මගේ ප්‍රථම ප්‍රේමය. ඒ ප්‍රථම ප්‍රේමය වෙනුවෙන් මගේ හිත හඬා වැටෙනවා. ඒ ඇත්තම ලෝකේ ඔයා අනුන්ගේ. සම්මතය තුළ ඔයා වෙන කෙනෙකුගේ බව විශ්වාස කරන්න මගේ හිත කැමති නෑ. ඒ තරමටම මගේ හිත ආත්මාර්ථකාමී. මගේ හිත හදිස්සියෙම ඩැහැගත්තු ප්‍රේමය ඔයා. මම මුළු හදවතින්ම ආදරය කළේ ඔයාට. ඒක නිසා මං කැමති වුණේ නෑ ඔයා අනුන්ගේ බව විශ්වාස කරන්න. මම ඉතාම ආත්මාර්ථකාමී ලෙස ඔයාගේ ආදරය ප්‍රාර්ථනා කළා. හිමි වුණත් අහිමි වුණත් ඒක තමයි මගේ ආදරය. සමහර විට සදාකාලිකව මට ඔයාව අහිමි වෙන්න පුළුවන්. ඒත් මතක තියාගන්න මේක තමයි මගේ ප්‍රථම ප්‍රේමය.